Good morning ජේසු පිහිටයි ළමයි. අද මළවුන්ගේ මංගල්‍ය සමරන දවස නැසී ගිය සියලු විශ්වාසිකයන් සිහි කරන්නේ අද නොවැම්බර් 2 වෙනිදා 2025. ඒ වගේම අපගේ ජීවිතයට සුවඳ එක් කර ඒ මතකයන් අප තුළ රඳවා අපගෙන් වෙන් වී ගිය දෙමව්පියන්, සහෝදර සහෝදරියන්, නෑදෑයින්, හිත මිත්‍රාදීන්, අසල්වැසියන් සිහි කරන දවස අදයි. සියලුම කතෝලිකයන් හැටියට මළවුන් සියලු විශ්වාසිකයන්ගේ ආත්මයන් දෙවියන් වහන්සේට ඔප්පු කරන දවස තමයි අද. ඒ වගේම ඔවුන්ගේ ගුණ සමරමින්, ඔවුන්ව සිහි කරමින්, ඔවුන්ට ආදරය දක්වමින්, ඔවුන් සමග හදවතින් හදවත සහ ආත්මිකව කතා කිරීමට බලය අත්පත් කරගන්නට අප දෙවියන් වහන්සේ තුළ, ජේසුස් වහන්සේ තුළ, දේව අම්මා තුළ, ශුද්ධාත්මයන් වහන්සේ තුළ, මුළු ස්වර්ග රාජ්‍යයම තුළ විශ්වාසයෙන් සේවය කළ යුතුයි. ඒ වගේම ජේසුස් කැප වෙමින් ඔයාලා හැමෝටම ජේසු පිහිටයි.